දරුවනේ අද අපි අලුත් ගණිත ගැටලුවක් ඉගෙන ගමු. ඔන්න බලන්න මම අද ඔයාලට ගෙනාවු ගණිත ගැටලුව. කමල් උදෑසන පාසල් යන විට ඔහුගේ සෙවණැල්ල වම් අත පැත්තෙන් වැටුණි නම් ඔහු ගමන් කරන්නේ කුමන දිශාවටද? මොකක්ද අහන්නේ අපි ආයෙ බලමු. කමල් උදෑසන පාසල් යන විට ඔහුගේ සෙවණැල්ල වම් අත පැත්තෙන් වැටුණි නම් ඔහු ගමන් කරන්නේ කුමන දිශාවටද? අපිට පුතේ මේ ගාන ඇවිල්ලා තියෙන්නේ දිශා පාඩම. හරි. මම ඔයාලට මේ ගැටලුව විසඳන්න චූටි ලස්සන කවියක් කියලා දෙන්න. ඔයාලා කැමතිද මේක කවියට? උතුරු වඳුරා නැට්ට පිසදා දකුණෙන් දකුණට බලා ඉඳි. මොකද්ද කවිය? උතුරු වඳුරා නැට්ට පිසදා දකුණෙන් දකුණට බලා ඉඳි. ඔය කවිය තමයි පුතේ අපි මේ ගැටලුව විසඳන්න යොදාගන්නේ. ඉන්න බලමු අපි කොහොමද මේ කවිය යොදාගන්නේ කියලා. ඔයාලා දන්නව නේද ප්‍රධාන දිශා හතරක් මොනවද? උතුර, දකුණ, නැගෙනහිර, බටහිර. අන්න ඒගොල්ලෝ තමයි පුතේ මේ කවිය කියන්නේ. අපි ඒකට මේ කවියේ ඉරි ටිකක් අහගමු ඔන්න බලන්න. පළවෙනි උතුරු වචනේ උයන්න. වඳුරා වා නැට්ට නැ පිසදා පි දකුණින් දා දකුණට දා බලා බා ඉඳි යි. මෙන්න බලන්න මම යටින් ඉරියන අකුණු ටික උ ව නැ පි දා බා යි. උතේ මෙන්න මේ පළවෙනි අකුරු හතරේ කියවෙන්නේ මම අර කිව්ව ප්‍රධාන දිශා හතර. උතුර, නැගෙනහිර, දකුණ, බටහිර. මොකද්ද? උතුර, නැගෙනහිර, දකුණ, බටහිර. උතේ අපි ගමනක් යනකොට ඉර පායලා කියනවා. මේ වෙලාවට පුතේ හේවණැල්ල අපි වැටෙන හේවණැල්ල වෙලාවට තියනවා දකුණු අත පැත්තේ. වෙලාවට අපේ වම් අත පැත්තේ. සමහර වෙලාවට ඉස්සරහින් සමහර වෙලාවට පිටුපස්සේ. අන්න ඒක තමයි පුතේ මෙන්න මේ අකුරු හතරේ කියවෙන්නේ. වම් අත පැත්ත, පිටුපස, දකුණු අත පැත්ත, ඉදිරිපස. ඔන්න ඔය විදිහට තමයි මේ කවියේ කෙටි ක්‍රමය. දැන් අපි මේක කොහොමද වීදිකයකට ගලපන්නේ? මෙන්න මෙහෙම. උදෑසන කාලේ ගමනක් යනකොට යන්නේ උතුරු දිශාවට නම් හේවණැල්ල වැටෙන්නේ වම් අත පැත්තේ. යන්නේ නැගෙනහිර දිශාවට නම් හේවණැල්ල වැටෙන්නේ පිටුපස්සේ. යන්නේ දකුණු දිශාවට නම් හේවණැල්ල වැටෙන්නේ දකුණු අත පැත්තේ. යන්නේ බටහිර දිශාවට නම් හේවණැල්ල වැටෙන්නේ ඉදිරිපස්සේ. මොකද්ද? උතුරු දිශාවට වම් අත පැත්ත. නැගෙනහිර දිශාවට පිටුපස. දකුණු දිශාවට දකුණු අත පැත්ත. බටහිර දිශාවට ඉදිරිපස. දැන් හරිම පහසුයි මේ ගණන. අපි බලමු ගණන. කමල් උදෑසන පාසල් යන විට. හරි. උදෑසනනේ. එහෙනම් අපිට මේ කවිය ගන්න පුළුවන්. ඔහුගේ සෙවණැල්ල වම් අත පැත්තෙන් වැටුණි නම් කොයි අත පැත්තෙන්ද? වම් අත පැත්තෙන්. දැන් අපි මේ කවිය ASCII වයන්න ඕනේ වම් අතනේ. මෙන්න තියෙනවා වයන්න. එහෙමනම් ඔහු යන දිශාව හොයන්න. ඒ කවි පදයේ දිගේ ඉස්සරහට එනවා. වම් අත පැත්තට යනවා නම් මොකද පුතේ ඉස්සරහදී? ඌ අකුර. එහෙනම් මොනවාද දිශාව? උතුර නේද? එහෙමනම් මේ ගණනට පිළිතුර උතුරු දිශාව. දැන් පැහැදිලි නේද? හරි. දැන් මම ඔයාලට මේ උදේ කාලයේ ගණනක් නේ. දැන් මම කියලා දෙන්නම්. මේ ගණනම සවස් කාලයේ විදියට ආවොත් කොහොමද විසඳන්නේ කියලා. කමල් සවස පන්ති අවසන් වී නිවසට එන විට ඔහුගේ සෙවණැල්ල ඔහු පිටුපසින් පැමිණියේ නම් කමල් ගමන් කරන දිශාව කුමක්ද? මොකද පුතේ ගාන? කමල් සවස පන්ති අවසන් වී. පෙර ගානේ තිබුණේ
දැසන පාසල් යන්නේ. දැන් මෙයා සවස පන්ති අවසන් වෙලා තමයි නිවසට එන්නේ. ඒ එනකොට උන්ගේ සෙවණැල්ල ඇවිල්ලා තියෙන්නේ උන්ගේ පිටුපසින්. අපිට හොයන්න කියන්නේ කමල් ගමන් කරන දිශාව. මම මේකට උදේ කවිය වගේම සවස කවියක් ඔයාලට කියලා දෙන්නම්. අපි බලමු මේ කවිය. දවුල වදමල ඉලට පිඹලා. මොකද කවිය? දවුල වදමල ඉලට පිඹලා. ඉස්සෙල්ලා ගාන වගේමයි මේකෙත් අපි ප්‍රධාන අකුරු ටික හොයා ගන්න ඕනේ. ද උ ව ද යි න පි බ මොනවද අකුරු ටික? ද උ ව ද යි න පි බ. පෙර පරිදිමයි පුතේ මේ පැත්තේ තමයි හැබැයි දිශා හතර තියෙන්නේ. උතුර දකුණ නැගෙනහිර බටහිර. ඉතල වගේමයි දකුණු අත පැත්ත වම් අත පැත්ත ඉදිරිය පිටුපස. අද දකුණු අත වම් අත ඉදිරිය පිටුපස. අපි දැන් බලමු මේ ගණනට කොහොමද මේ කවිය ආදේශ කරන්නේ කියලා. කමල් සවස පන්ති අවසන් වී. හරි. මේ මොන කවියද? සවස කවිය. ඉස්සෙල්ලා කවිය, උදේ කවිය, මේ සවස කවිය. හරි. අපි බලමු. නිවසට එන විට ඔහුගේ සෙවණැල්ල ඔහු පිටුපසින්. අන්න වචනේ. ඔහු පිටුපසින්. අපි හොයමු මේකේ පියන්න කොහෙද? මෙන්න වුණා පියන්න. පියන්න ගාවින්ම යටින් ඉරියන්න අකුර මොකද්ද? බා. එහෙනම් මොන දිශාවද? බස්නාහිර. මොකද්ද පුතේ? බස්නාහිර. මේ ගණනට එනම් උත්තරේ පුතේ බස්නාහිර. අපිට මේ ගානම සෙවණැල්ල පිටුපසින් නැතුව සෙවණැල්ල දකුණු අත පැත්තෙන් ආවනම් අපි යන්නේ මොන දිශාවටද? උතුරට. වම් අත පැත්තෙන් ආවනම් දකුණු දිශාවට. ඉස්සරහින් ආවනම් නැගෙනහිර දිශාවට. මේ ගණන කියන විදිහට පිටුපසින් ආවනම් අපි යන්නේ බස්නාහිර දිශාවට. දැන් පුතාලට තේරෙනවද සෙවණැලි ගණන් වලට ගාන හදද්දී මේ කවි දෙක ප්‍රයෝජනවත් වෙන හැටි? අපි එනම් මේ වගේ ලස්සන තවත් ගැටලුවක් එක්ක ආයෙත් හම්බ වෙමු.